තවමත් ඔබේ ශක්තීන් සමරලා නැද්ද? ඔබේ ශක්තීන් ඔබ සමරන්න. අද අපි හැම කෙනෙක්ම මේ ලෝකෙට එන්නේ විශේෂ ආකාරයෙන් යුනික්, තමන්ටම ආවේණික ශක්තීන් සමග. ඔබේ හැකියාව ඔබේ අධිෂ්ඨානය වන්නට පුළුවන්. හැකියාව නොනවත්වා උත්සාහවන්ත වීම වෙන්න පුළුවන්. බොහෝමයක් හැකියා තිබෙන්නට පුළුවන්. ඔයා ගොඩක් නිර්මාණශීලී කෙනෙක් වෙන්න පුළුවන්. හිතෙන්නවත් නැති අලුත් අලුත් දේවල් හිතන කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ ඔබේ වීක්නස් එක ෆෝකස් කරනවා මිසක් ඔබ ඔබේ ස්ට්‍රෙන්ත් එක සෙලිබ්‍රේට් කරන්නේ නෑ. තව එක ඔබේ ඇඟ ඇතුලේ හැංගිලා තියෙන දෙයක්. ඔබට ආරාධනා කරනවා ඔබගේ ස්ට්‍රෙන්ත් එක, ඔබට තියෙන ශක්තීන්, ඔබට තියෙන හැකියා සෙලිබ්‍රේට් කරන්න. ජීවිතය ආපස්ස දෙස හැරිලා බලලා ඔබ ඉන්න තැන ඔබම තීරණය කරන්න. ඔබ එතනින් ආරම්භ කරන්න. අභියෝග ඔබ ඒවා ජයගත්ත හැටි ඔබ අද මතක් කරන්න. ඒවා ඔබ සමරන්න. ජයගත් ඒ අභියෝගම සනාථ කරනවා ඔබට තියෙන හැකියාවල් ගොන්නක්. ඔයා හිතනට වැඩිය ගොඩාක් දක්ෂ කෙනෙක්. විශ්වාස කරන්න. ඔබ එය වර්ධනය කරගන්න. ඔබ එය ලෝකයට බෙදා හරින්න. Celebrate your strength yourself. Have power, more power, more than you think.